මට වඩා ලොකු එකක් අතුවට කැමති වෙනවද? හරි හරි ඉතින් අපි බලමුකෝ. බලන්න කියන්නේ ඉතින් මොකද්ද කරන්නේ? හරි හරි ඉතින් පොඩක් ඉන්නකෝ. ඉන්නකෝ පොඩ්ඩක් තමයි කොණ්ඩේ තමයි ඔක්කොම කරන්නේ. මේ මගේ තාත්තට මුකුත් කියන්න එපා. තාත්තා කරපු වැඩේ හරිද එතකොට? ඔය කොණ්ඩේ තමයි ඔක්කොම කරන්නේ. කපනවා මං ඕකගේ. මොකද්ද? කොණ්ඩේ. ඕන්න උගල කපා ගන්නවා. මනෝ ලැස්ති වෙන්න. මොකද්ද බෝලේ අපමාත් එක
නෑ ඒක මගේ එක මගේ ළඟ තියෙනවා. එහෙනම් මොකක්ද? මගේ ළඟ දැන් මං අද ගෙනාව බෝලා දෙකක්. ඉතින් කොහොමද දෙකක් තියෙනවද? ඉතින් ඒක එකක් තමයි උඹට දෙන්න හැදුවේ. ඒතර කපු මහත්තයර ගන්න නෑ. කමන්නෑ මං එකකින් එකකින් ඉන්න එකක් තියෙන එකක් ඇති මට එකයි මිරි කන්න පුළුවන් කොහොමද එකපාර. ඔක එහේ පේන්න මිරි කන්න බෑ. උඹට අර ගෑල් ළමයා මෙහෙම ඉස්සරහට එනවනේ අර මොකද්ද අර හෙප්පුව අරගෙන. හෙප්පුව අරගෙන එනකොට ඔය කණ ඇහෙන්නේ නැද්ද බා? එහෙනම් එහෙනම් ඔය හේප්පුව නෙමෙයි අර මනමාලි හරිය ඇදගෙන ඔව් අරන් එනවා ඔය ඇදගෙන අර බුලත් හේප්පුව අරගෙන අරන් එනවා ඉන්නේ ඉන්නේ පද්දපත්තේ පේරුණානි අර එනකොට එන එමට උඹ මිරිකපන් උඹට මිරිකපන් ඕ උඹට මිරිකපන් මේ මිරිකන මිරිකිල්ලට මනමාලි මොකද්ද අර නෑ ඒක නෙමෙයි ඔයක පණින් නෑ මොකෝ උඹ මිරිකපන් ඒ ඇති පයින්කම් බලන් ඉන්න එපා හොඳට මිරිකපන් හරි හොඳට මිරිකපන් පෑන්න පණින් පෑන්නට කමන්නකෝ මිරිකපන්කෝ හරි දැයි යමන් ඉතින් ඉතින් කම් මාත්‍ය ඇවිල්ලා වාඩි වුණා අම්මේ ඉතින් ජන්දරේ මහත්තය ඕකම මහත්තය කොහොම යොබතුමාගේ වැඩ කටයුතු එම් මේ දවස්වල අර මේ පහුගිය දවස්වල ඔය දහර හරක් හොරකම එහෙම ගියා ඒලයි මාර දේවල් කතා කරන්නේ නෑ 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 මේ කිව්වේ ඒ අපේ මහත්තය හොඳ දානපති ව්‍යාපාරිකයා ආයි තින් අහලා මේ මහත්තයට ගොවි පොලක් තියෙනවා හැමදාම කිරියල දොන්නු 10 ගාන නිදහස් කරන්නේ එහෙනම් මේ හරි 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 දැන් ඕවයින් නඩන්නේ අපි යමුකෝ මේ ආපු කටයුත්ත ගැන කතා කරන්න නේ දැන් ඔබලා තියන්න තනකුත් නෑ දැන් චන්දරේ මහත්තයෝ මේ ඉන්නේ කාශප පුතා මේ කාශප පුතා රටක් වටින පුතේ තේරුණා මේ අම්මයි තාත්තයි පුතාව හදලා තියෙන්නේ හරියට ගෑනු ළමෙක් හදනවා වගේ කොන්වන්ට් එක ළඟ ඉස්කෝලේකට තමයි යවලා තියෙන්නේ ඒකින්ද කිසි බය වෙන්න දෙයක් නෑ ගෑල් ළමයත් එක්ක හොඳට පෞල්කම් ජීවිතයක් ගත කරගන්න පුළුවන් හොඳ දරුවෙක් තේරුණායි මලම පිතා පිතාද මලම පිතා පිතාද දුව උඩලා ඇස්තේන මේ කපු මහත්තය netmi දුවේ කපු මහත්තය දුව ලෑස්තේනක අපි මොන හරි කොට බොමුනේ බොම් සඳ කුමාර ඔය හදු මොන හරි જાතියක් තියෙනා නං ගෙනින්කෝ නෝනට කියන්න මේ දරුව ඉන්නව නේද ඔය අපේ දුව මේ මම සහතික වෙනවා ඔයගොල්ලෝ ඒ තරම් පිරිසිදු කෙල්ල හරි යවුරුදු කුමාරිත් උනා හැබැයි ඔල්ලයි එන්නේ ඒ වගේ තමයි මේ මහත්තයා හදලා තියෙන්නේ මැස්සෙට්ටවත් අහන්න දීලා නෙවෙයි හරියද හරි මැස්සෙට්ට නිල මැස්සු විතරයි වහන්නේ නැතු මැස්සු පවුලෙ බර කරට අරගෙන මගේ දරුවයි මාමයි බලාගත්තේ පවුල වගේ හිටි හොඳට ලුණු බලව දාන්නේ Thank you.
වන්නත් ඕනේ මාට මේ වාහනේ යාවේ වාහන මොනවද මල්ලි අපි පදින හොඳ බර වාහන වාහන නේ වාහන නේ ඒක නේ නෑනේ එන නිල පතනා උරන්නේ මේක පස්සුට්ටක් දැම්ම අනේ ෆොටෝස් ගාලෙන මං ෆොටෝස් ගාලෙන එන කියන හින්දම පුඩි එකක් ගම මල්ලි හරි මල්ලි හරි හරි අනිවාර්යෙන් අනිවාර්යෙන් හරි හරි මල්ලි විනාඩියක් ඉන්න හරි හරි අයියේ අයියේ ෆොටෝස් ගාලගෙන ෆොටෝස් ගාලන ෆොටෝස් ගාල හරි හරි දැන් හරි හරි අනිවාර්යෙන් ඒ මදි පාඩුර ලොකෙන් ගමු මදි පාඩු ටුට්ටයිම සුටුස්කාරෙන් නා කපු මහත්තයා දන්නවනේ අම්මත් නැතුව පොඩි කාලේ මම දරුව හදාගත්ත විදිය ඒ ගැන ඉතින් මොකට කතා කරනවද නැද්ද චන්දරේ මහත්තයා නෝනට කියන්න නෝනා මේ චන්දරේ මහත්තයාගේ දුව ඉන්නව නේද ආ ඉතින් රත්තරන් කෙලි පොඩිත් මේ අහල ගම් හතකවත් නෑ ඔය වගේ ගෑන්නෝ මේ අඩු ගානේ අවුවක් වැටෙන්නේ එළියට බහින්නේ මහත්යෝ මහත්යට කියන්න මේ දඩුව දෙන්නට ඒ කියන්නේ අපේ මේ කස්සප පුතාටයි මේ අපේ චන්දරේ මහත්යගේ net මිදුවටයි රත්නත්තරේ පිහිටේ පවුල් කන්නේ හැකි ආයි ජීවිත කාලේ තියන කම්ම දරුවෝ දුසිමක් විතර හදාගෙන වැඩි ඉතින් මේ දුසිමක් වැඩි මේ කාලේ හැටියට ආර්ථික තත්ත්වෙත් එක්කම දෙන්නෙක් වගේ ඇදිනේ ආ එහෙනම් කෂ්ණියක් නැහැ ඔය දෙන්න ඒ ගානේ ඒ දෙන්න ඒ දෙන්නගේ පෞල් සරසුම ඒ දෙන්න බලාගත්ත දෙන් ඒ අපි කතා කරලා වැඩක් නැහැ මේ මේ යෝ ඒක ඒ දෙන්න කරගනි ඔව් ඒ වගේ වැඩක් නැහැ දැන් අපි මේ මගුල වෙන විදිය ගැන කතා කරමුකෝ දැන් මන් නම් හිතන්නේ දැන් අපි කේන්දරයෙන් බැලුවනේ කේන්දර බලලා කේන්දරේම හොඳට ගැලපෙනවා එහෙනම් පොරොන්දන් 14න් මං හිතන්නේ 10ක් විතර වගේ ගැලපෙනවා නේ ඔව් ඒක තමයි ඉතින් ඒ වගේ මගුලක් හරියනවා කියන්නේ ආයි මුළු රටටම කිරි උතුරනවනේ එහෙනම් නැද්ද ඒකින් දා අපි මේක ඉක්මනට කරලා දෙමු බලන්න මේ කාසප පුතාගේ මූණේ හැටි ඔන්න වදින්න මෙන්න වදින්න කියලා දැන් දුන්නොත් දැන් බෙක් කියලා මූණක් තියෙන්නේ එහෙනම් නේ ඔව් එහෙනම් ඉතින් අපි ඉක්මනට මේ මගුල කරමු කෝ දුව තනියම පෙකප් මාත් හැමදේම කරගන්න ඔන්න දැන් ලෑස්තිලා එනවයි කිව්වා ආ එහෙනම් කමන්නේ එහෙනම් දුව ලෑස්ති වෙලා හිමින්තර යාපුදී දැන් එහෙනම් ඔබතුමන්ලයි ඔබතුමයි කතා කරගන්නකො මේ සම්බන්ධව දැන් ඔබතුමාලට කතා කරගන්න ගොඩාක් දේවල් ඇතිනේ එහෙනම් දැන් ඔබතුමාලා කතා කරගන්න විස්තර ටික දැන් ඔය උත්තර හැදෙලා යන උඩ පේන්නද හරි අනිකින් බබා ලස්සනට යනවා නේ මම ඉතින් උඩ කැමති නැත්තම් මොකටද ලස්සනට යන්නේ ඔයා ඉතින් දන්නවද මං ගැන එතනම මම හොඳට දන්නවා දැන් ඔය පුතා කරන රස්සාව මොකද්ද කියන්නේ ඔක බලන්න මට මම අපේ පුතා නළුවෙක්නේ මොකේ නළුවෙක් මොන ටෙලිනාට්‍ය ඉතන රඟපාන්නේ මම නම් දැකලා නැහැ නෑ නෑ ටෙලිනාට්‍ය නෙමෙයි TikTok නේද අපේ මහත්තයා ඔව් ඔව් ඉස්ත ස්ටෙෆන් කාස්සප් ආ ඒක 1 මිලියන් ෆොලෝස් ෆොලෝස් නෙමෙයි තාත්තේ ෆොලෝවර්ස් ආ ඒක TikTok කම් මහත්ය මොකද්ද මේ TikTok TikTok කියන්නේ මොකද්ද ඔය මො TikTok ද TikTok ද මන් දන්නේ නැහැ මේ තන්දරේ මහත්ය ඔයා ඉතින් මගේ අර තුන්වෙනි කතාවද ගෑනින්නේ ඔය ගෑනිත් අර මේ මොකද්ද තුවායවලු ඊරෙද්දවලු උස්සගෙන ඌට පැනපැන මොකද්ද අර ෆෝන් එකද මොකද්ද එක ඉස්සරහින් තියාගෙන නලවනවා නටනවා දවසෙම ඉවරයක් නැහැ ඉතින් ඇහුවොත් නැත්තම් ඔය ඔය මගුල තමයි කියවන්නේ මොකද්ද ඔය මේ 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 මොකද අන්න ඒක කියන්නේ ඇහුවට අන්නේ හැමතිස්සෙම බැලුවොත් නැත්තම් එහෙම කරගන්නවා ඉක් ඉක් කරනවා නැත්තම් එහෙම කරගන්නවා මෙහෙම කරනවා
අපි දන්නේ නෑ නේ. ඒකනේ අපේ කාය අපි දන්නේ නෑ. අපි ඉතින් ඔය ෆෝන් එකක් තිබ්බයි කියලා අපි මොකද්ද දන්නේ? ඔය බල්ලෙක් කෙනකොට මෙහෙම දමලා ගහන්න විතරයි දන්නේ. වෙන මොකුත් දන්නේ නෑ නේ අපි කරන්නේ. බුද්දස්ස කාල්. යා. උඹට පොඩ්ඩක් වැඩි මේ කමන්න. අනා. අයියාට කියන්න අයියේ අපේ පොඩි මාත්‍යා ඉන්නවනේ අපේ අත්තල තමයි හැදුනේ අපේ පුංචි නෝත්තේ දැන් කාගේ අත්තල හැදෙනවද දන්නේ ඒ කාලේ අපේ අත්තල නේ හැදුනේ ඔව් නෝ අයියා අයියා දන්නවද අපේ පුංචි මාත්‍යා වල අපේ පුංචි මාත්‍යා ඊයේ පෙරේදා කොහෙද යනවා කියලා ගිහිල්ලා කොහෙද කැලේක ෆේස් පදලානේ අනික බලා නායක අනික හැමදාම මාත් එක්ක මම මාත් එක්කගෙන ක්ලබ් යනවනේ ඔය මොනවාද ඔය මොනවාද අපි පුංචි නෝනේ වෙන කැල් ටික දැක්කම තමස් හත්ක හසයි ආ මේ ඇස් දෙකෙන් දැක්කේ අත මාන යනව දවස් හත්ත යන මොකද්ද කියලා මේ ඇදේ මල්ලි දාගෙන මේ කම්පා වෙන්නේ මොමලි කම්පා වෙන්න ඕන ප්‍රශ්නයක් නෙමෙයි මල්ලි ඩක් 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 වා තමර හත අත ගන්න කියන්නේ මොකද්ද අත කියන්නේ හත ගැන කියන මල්ලි පොඩි වැඩි මල්ලි කොල්ලිට කියන්නේ හතනේ සිගරට් යන්නේ හත ගැන කියන දවස් හතර කොල්ල හත ඒ කේ කදිනේ මමල්ලේ කවුද කවුද දැන් දවස් හතර කොල්ල හතක එක ඉන්නේ එක දවස ආ එගෙන නුරුනායි එක දවස ආය මාර දබ්බා ඈ නෑ මල් ඉන්නකො එක දවසක් වැඩි වුණා මම අදේ අතුකේ ඉන්නකොට
මේ දුව වාඩි වෙන වෙතින් මේ මේ කොල්ලෝ උඹගේ දකපු මිටි කිල්ලට තා පොඩ්ඩක් ගියා නම් අර කෙල්ලගේ මොන හරි මිරිකේනවා වාඩියංගෝ වාඩිලා මිරිකපන් මේ හරි දැන් එහෙනම් දුවවත් බලාගත්තනේ ඉතින් මාත්‍ය කියන්න බලන්න මොකක්ද දැන් අපි මේකට ඉස්සරහට අඩි දුව දාගන්න කොහොමද එහෙනම් මැනිකේ අපි මගුලට දිනයක් තීන්දුව කරගමු වාත්‍ය එහෙම හොඳයි හා අපි පුරත් කැමති හැදේ එහෙනම් කමු වාත්‍ය අපි මේ වෙලේ යාම්බර කරගමුනේ එහෙනම් මහත්ය ඔන්න මගුල තීන්දුයි මහත්ය ලජ්ජොඩ මහත්ය ලජ්ජොඩ මාත්ජොඩ එහෙනම් මේ අපි කෝකටත් අපේ කස්සප පුතාටයි මේ නෙත්මිදුවටයි පොඩ්ඩක් තනියෙන් කතා කරන්න දෙමු මොකද ඉතින් අද කාලේ ළමයි මොනවා මොන අදහස් තියෙන ළමයිද කියලා අපි දන්නේ නැහනේ මුලින්ම මේ දෙන්නට කතා කරන්න දෙන්න ඕනේ මේ දෙන්න ගැන තේරුම් ගන්න එහෙම නේද මහත්තයෝ එහෙනම් කස්සප පුතේ නෙත්මිදුවේ ওই දෙන්න පොඩ්ඩක් අර මුල්ලට ගිහිල්ලා මුල්ලට ගිහිල්ලා පොඩ්ඩක් ඔය දෙන්නගේ විස්තර කතා කරගෙන එන්නකො තැනකට ඇවිල්ලා අපිට කියන්නකො මොකද ඔයාලගේ හිත්වල තියෙන්නේ ഒരു പ്രധാനം കാര്യമില്ല Malam pita pita de, malam pita pita de.